කෙසේත ඔබ ආදරයෙන් පිළිගන්නවා. ඉතින් අද මම හිතුවා ඔයගලන්ට කෑලි සායෙන් ලස්සන ඔයගොල්ලෝ දකින්න ඇති තම්මලකේ තියෙන ස්කර්ට් එක කෑලි සායෙන් තමයි ඒක කරලා තියෙන්නේ. බලමු ගොඩක් පහසු විදිහට මම කරන්න කියලා හිතුවා. ඉතින් මේකදී අවශ්‍ය වෙන්නේ ඔයගලන්ගේ මූලික සායේ ඉදිරිපස පළුව තමයි කොලයක පිටපත් කරගන්න ඕනේ. බලන්න ඉතින් ඔයගොල්ලෝ ළඟ මූලික සාය නැත්නම් ඔයගලන් කරන්න ලේසිම ක්‍රමය කොලයක් අරගන්න. ඔයගලන්ගේ සාය උස වගේ තියෙන කොලයක් ගන්න උස. මේ පැත්තට ලකුණු කරන්න. ඉනවට මෙන්න හතරට බෙදලා එන උත්තරේ ලකුණු කරන්න. එතන ඉඳන් පහළට මෙතන ඉඳන් පහළට ලකුණු කරන්න. ඔයාලට සාය අවශ්‍ය උස සාමාන්‍යයෙන් අපි දනිස්සෙන් අඟල් 5ක් විතර පහළට ගත්තම ලස්සනයි. සාය උස ලකුණු කරන්න. ඊට මේ රේඛාවේ ලකුණු කරන්න. උකුල් වට මෙන්න හතරට බෙදලා අඟල් 4ක් එකතු කරලා එන උත්තරේ ලකුණු කරලා අපි මෙහෙම හැඩ රේඛාවක් ඇඳ ගන්නවා. ඊට පස්සේ අපි මෙතන ඉතින් අපි මේක ටේප් එක අරගෙන මෙහෙම දෙකට නමලා මැද්ද ලකුණු කරන්න. යටත් හිප් එක ලකුණු කරපු තැනත් මෙහෙම තියලා මේකේ රේඛාවේ මේ රේඛාවේ මැද්ද ලකුණු කරගන්න. ලකුණු කරලා අපි මෙන්න මේ විදිහට රේඛාවක් ඇඳ ගන්නවා. ඔයගලන්ට පැහැදිලි ඇති. ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙන්න මේ උඩ ඉඳන් අඟල් 2ක් හරි 3ක් හරි පහළට ලකුණු කරන්න. ලකුණු කරලා මෙහෙම තියාගන්න. අඟල් 2ක් හරි පහළට ලකුණු කරනවා. 2ක් හරි අඟල් 3ක් හරි. ඊට පස්සේ යට මේක අපේ වාටියේ සායේ වාටියේ ඉඳන් අපි ඉහළට ලකුණු කරනවා. අඟල් 2ක් හෝ 3ක්. ඒක සම්මත වීමක් නෑ. මේ විදිහට ලකුණු කරලා තියාගන්න. මේ විදිහට ඊට පස්සේ බලන්න මෙන්න මෙතන ඉඳන් අපි අඟල් 2ක් ලකුණු කරපු තැන මෙතන අඟල් 3ක් හරි 2ක් හරි ඉහළට දාපු තැන මෙතන පහළට දාපු තැන මේ රේඛාවේ මැද්ද ලකුණු කරලා තියාගන්න. මැද්ද ලකුණු කරලා අපි කරන්නේ මෙතන අඟල් 2ක් පහළට දාපු තැන මෙතන තියෙන්නේ. මෙතන අඟල් 2ක් ඉහළට දාපු තැන අපි මේක පොඩි හැඩයක් දීලා මේ විදිහට ඇඳලා තියාගන්න ඕනේ. පැහැදිලි ඇති. ඊට පස්සේ අපි මේ කොටස් කපා ගන්න යන්නේ. මේක පළවෙනි කොටස. මේක දෙවෙනි කොටස. එතකොට මේක අපේ සයිඩ් එක. මේක වාටිය. මේ විදිහට කපා ගන්න. ඊට පස්සේ අපි මේ කොටස් දෙකත් වෙන් කර ගන්න ඕනේ. මෙන්න මේ විදිහට තියෙන්නේ. බලන්න මෙතන දෙවෙනි කොටසෙන් කොටස් රෙදි කොටස් 4ක් කපන්න ඕනේ වටේටම මහුම් වාසි අඟල් භාගයක් තියලා පළවෙනි කොටසෙනොත් කොටස් 4ක් කපන්න ඕනේ මේ කොටසෙන් වටේටම මහුම් වාසි අඟල් භාගයක් තියලා. බලන්න මම මේ ඉදිරිපසෙන් කොටස් 4ක් කපාගෙන තියෙනවා 1යි 2යි 3යි 4යි. පළවෙනි කොටසෙන් ඉදිරිපස පළවෙනි කොටසෙන් ඉදිරිපස දෙවෙනි කොටසෙන් ඒත් කොටස් 4ක් කපාගෙන තියෙනවා. මෙතන 4ක් තියෙනවා. සයිඩ් එක මාක් කරගන්න ඕගොල්ලෝ මේ මම සයිඩ් 4ම මාක් කරලා තියෙනවා. ඊට පස්සේ අපි බලමු ඉතුරු ටික නිර්මාණය කරගන්නේ කොහොමද කියලා. බලන්න මේකේ පළවෙනි කොටසේ අපි මේ ඇඳගත්තර පොඩි හැඩේ දිගේ අපි මේක මෙහෙම කපා ගන්න. දැන් මේක සාමාන්‍යයෙන් පොඩිවට පෙන්නනට මේක දැන් මම සාම්පල් එකක් කරන නිසා චූටියට පේන්නේ. ඔයගලගේ ස්කර්ට් එක අනුව මිමියනෝ ගත්තොත් මේක ටිකක් ලොකුවට එනවා. ඊට පස්සේ මේක රේඛා ටිකක් ඇඳ ගන්න මෙන්න මේ විදිහට. ටික ඇඳලා අපි මෙන්න මෙතන මේ පැත්තේ ඉඳන් හොඳින් බලන්න මෙහි ඉඳන් මෙහෙට කපනවා චුට්ටක් ඉඩ තියලා. කියන්නේ මෙතනින් වෙන් වෙන්නේ නැති වෙන්න මේ ටික කපා ගන්න ඕනේ. බලන්න මම මේක කොටස් 10ම මේ විදිහට කපලා තියෙනවා. ඊට පස්සේ ඔයගලන්ට තියෙන්නේ මේක
ප්‍රමාණයක් ඕනේ මේ විදිහට ලස්සනට ඈඩ් කරලා අලව ගන්න තියෙන්නේ. අපි බලමු අලව ගන්න කොහොමද කියලා. මෙන්න මේ විදිහට රවුමක් වගේ එන විදිහට මේ මැද කොටසට ඔයගොල්ලන්ට අලව ගන්න තියෙන්නේ. ඊට පස්සේ අපි මේක මෙහෙම ඇඳ ගන්නවා. ඊට පස්සේ අපිට මේ ටික මැහුම් වාසි භාගයක් තියලා වටේට මේ මැද්දටත් මැහුම් වාසි අඟල් භාගයක් තියලා කපා ගන්න ඕනේ. මෙන්න මේ අපි හදාගත්ත මේ බ්ලොක් එකකින් මේ කොටසෙන් අපි රෙදි කොටස් 8ක් කපා ගන්න ඕනේ. කපා ගත්තට පස්සේ තමයි අපි මේක මහ ගන්න ඕනේ. ඒත් එක්කම ෆේසින් එකක් සම්බන්ධ කරන්න හදාගන්න ෂිපර් එකකුත් දාගන්න සායට හදාගන්න. මේ පුංචි වාටියක් මහ ගන්න මේ කොටස් 8ේම වටේටම මහ ගන්න. ඊට පස්සේ තමයි අපි මේ සායට සම්බන්ධ කරලා මහ ගන්න ඕනේ. බලන්න මේ දැන් අපේ මේ එක ඉදිරිපස කොටසේ කොටස් 4 තමයි මේ තියෙන්නේ. මේ දෙක යන්නේ සයිඩ් එකට. ඊට පස්සේ මේ මැද කොටස් දෙක තමයි මේ මැද තියෙන්නේ. ඊට පස්සේ අපි කපාගත්ත දැන් මේක කන පිට පැත්ත තියෙන්නේ. දැන් මේ සායේ කන පිට පැත්තේ රෙදි කොටස මේක අපි කපාගත්ත කොටසේ කියන්නේ රවුම් කොටසේ කන පිට පැත්ත. ඊට පස්සේ මේක හොඳ පැති දෙක ඇතුළට තියෙන විදිහට එක කොටසක් සම්බන්ධ කරලා මෙහෙම මහානම බලමු. එතකොට අපි අඟල් දෙකක් පල්ලෙහාට දාලා පිටින් ඉඳන් තමයි මේක මහගෙන යන්න ඕනේ. මෙහෙම තියෙන්නේ. දැන් හොඳ පැත්ත හැරෙවම මේක මේ විදිහට තියෙන. ඊට පස්සේ අපි ඊළඟ කොටස. දැන් අපි මෙන්න මේ කොටස ඊට පස්සේ තමයි මෙහෙම තියලා මේ පිට පැත්ත මේක මේ පැත්ත හොඳ පැත්ත මෙහෙම තියලා අපි මහගෙන යනවා බලන්න. මම මහනවා දැන්. මෙහෙම තමයි තියෙන්නේ මේක. අරට පැහැදිලි ඇති. ඊට පස්සේ අපි අනිත් කොටසත් මේ කොටසට සම්බන්ධ කරලා මහනවා. අනිත් රවුම් කොටස. එතකොට හොඳ පැත්ත තමයි හොඳ පැති දෙක ඇතුළට හිටින්න තමයි මේක මෙතන ඉඳන් ආපහු සම්බන්ධ කරන්නේ. බලන්න. චුට්ටක් ඕනනම් මේ හැඩවෙන තැන පොඩි කප්මක් එකක් දාගත්තට කමක් නැහැ. ගොඩක් දුරට දාන්න එපා.
අර ෆ්ලෙයාර්ඩ් හැඩයක් වගේ තියෙන කෙලින් රෙදි කොටසකට සමයි අපි මේක සම්බන්ධ කරන්නේ. ඒක නිසා චුට්ටක් අර ෆ්‍රිල් එකෙන් පොඩ්ඩක් චුට්ටක් කට් කරාට කමක් නැහැ. පස්සේ අපි මේ කොටස හොඳ පැත්තට තියෙන මේ කොටස ආපහු සම්බන්ධ කරනවා. ඊළඟ කොටස බලන්න මේ විදිහට තියෙන. දැන් මේක පුංචි එකක් නිසා මේ හැඩයට තියෙන. ඊට පස්සේ අපිට තියෙන්නේ ඊළඟ කොටස. දැන් මේකේ මම හතරවෙනි කොටසට ඒ විදිහටම සම්බන්ධ කරලා මහලා දැන් මේකේ සයිඩ් එක පැත්ත සම්බන්ධ කරන්න යන්නේ. දැන් මේක හොඳ පැත්ත දෙක මෙහෙම ඇතුළට තියලා එතකොට මේ සයිඩ් එක පැත්තකට එන්න ඕනේ. දෙපැත්තට යන්න ඕනේ සයිඩ් එක. මෙහෙම තියලා මේක අතර ඉස්සලා වගේම අපි මහ ගන්න ඕනේ. බලන්න දැන් එතකොට මේ විදිහටම තමයි ඉතුරු කොටස් ටික ඔක්කොම අපි සම්බන්ධ කරලා මහ ගන්න ඕනේ. මෙතන එහෙම තියලා මේ කොටස් සම්බන්ධ කරලා ඊට පස්සේ අනිත් තීරුව මූට්ටු කරන විදිහට වටේට මූට්ටු කරගන්න ඕනේ. බලන්න දැන් සයිඩ් එක සයිඩ් එකක් මූට්ටු වෙලා තියෙන්නේ. මේ කොටස් ටික අල්ලලා එක සයිඩ් එකක් මම මූට්ටු කරලා නැහැ. ඊට පස්සේ දැන් අපි අන්තිම සයිඩ් එක මූට්ටු කරනකොට අංශි මූට්ටු කරන මෙහෙම තියලා මේ ටික මහන්න. මොකද මෙතනින් ඉඳ තියන ෂිපර් එක දාන්න. ඊට පස්සේ අපි මෙතන ෂිපර් එක දාන්න ඉඳ තියලා අපි මේක අන්තිම කොටස සම්බන්ධ කරලා මහනවා. ඉතින් ෂිපර් එක දාන හැටි සම්බන්ධ කරලා සායකට අල්ලන්නේ කොහොමද කියලා ගවුම් වලට අල්ලන හැටි, එතකොට ෆේසින් අල්ලන හැටි, සායට බෑන්ඩ් එක අල්ලන හැටි ගොඩාක් මගේ පසුගිය වීඩියෝ වල තියෙනවා. ඒවා නරඹන්න. ඒ වගේ ලින්ක් එක මම පහලින් දාන්නම්. ඔයගොල්ලන්ට බලන්න පුළුවන්. මේ විදිහට මේක මහගෙන යන්න. ඊට පස්සේ අපිට තියෙන්නේ මේකේ යට වාටිය මහගන්න. පොඩි මං අඟල් භාගයයි තියලා තියෙන්නේ. මේක වටේට වාටියක් මහගන්න. ඊට පස්සේ මෙතන මේ ඉඩ තියලා තියෙන තැනට zip එකක් අල්ලලා ෆේසින් එකක් දාගන්න. ෆේසින් එකක් දාන්න තමයි මම මේක හදලා තියෙන්නේ. ඉතින් මම ඒකේ ලින්ක් එක දාන්නම්. බලමු මේක දැන් කොහොමද තියෙන්නේ කියලා. ඉතින් මෙන්න මේ විදිහට තමයි අපේ සාය මහල යුරුනාම තියෙන්නේ. ඉතින් මේකට සිපර් එකක් අල්ලලා මම අර ඉස්සලා කිව්වා වගේ ෆේසින් එකක් මහගන්න. ගොඩක් ලස්සනයි. උත්සාහ කරලා බලන්න. වීඩියෝ එක යාළුවන්ට බලන්න ෂෙයා කරන්න. ගෙදරටම වෙලා ඔයගොල්ලෝ පරිස්සමෙන් ඉන්න මේ දවස්වල ගොඩක් පරිස්සම් වෙන්න. ඒත් එක තවත් මේ වෙන පාඩමකින් අපි හමු වෙමු. ආයුබෝවන්.